මට ලැබිච්ච පන්නරයත් එක්ක මට ලැබිච්ච ඒ ආවාසයත් එක්ක මම හිතනවා මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ දේශපාලනය දැකලා ඔහු දේශපාලනය කරන විදිය ඔහු මිනිසුන් එක්ක ඇසිරෙන විදිය මම හිතනවා අනිත් දේශපාලඥයන් වැඩි අනිත් පුද්ගලයන් වැඩි දේශපාලනයට ආදරය කරන්න මට අවස්ථාවක් ලැබුණා මිනිස් එක්ක කාලය ගත කරන විදිය ඔහු ඉදිරියට ඇසිරෙන විදිය ඉන්න මුතුමාගේ මේ ලබාගත් පන්නරයත් එක්ක व्यापार निष्पादन අඳුන්පුර අතන එකලස් කරලා විකුණන යාන්ත්‍රණයක් කරනවා. අදත් ඒක මේ විදිහටම ක්‍රියාත්මක වෙනවා. ඒ යාන්ත්‍රණය තුළ මුරුප්පු පැකට් එකේ ඉඳන් කිරිබෝවි පාලින් ඉඳන් සිතුරු මාළු වැටිකරන එක ඉඳන් අනිදන් බවුල් 20,000ක බෑ. ගම්පහ දිස්ත්‍රික්කයේ ආදායම් ලබන තැනකට පත් කරපු යාන්ත්‍රණයක මට කොටස් කරගෙන ඉන්නවා. ඕට්ටෝ නිර්මාණය කරන තැන විවිධ අපිට කිලි ඔක්කොමත් එක්ක නෑ මට යන්න ඕනේ මම ඒවා ඉතින් ගණන් ගත්තේ නෑ ඒවා උත්තර දෙන්න ගියත් නෑ මට අවශ්‍ය වුණා මාතර බිම දැනගන්න දේශපාලනයේට විවිධ ඉදිරිපත් තියෙතුයි ව්‍යාපාරිකයන් ඉදිරිපත් තියෙතුයි විවිධ පුද්ගලයන් විවිධ සමාජ ස්තර නියෝජනය කරන පිරිස් ඉදිරිපත් තියෙනවා හැබැයි ඒ සියලු දෙනාම දැනගත්තේ පොදු කරුණක් තියෙනවා ඒ තමයි මාතර බිම දැනගන්න මාතර බිම දැන නොගෙන දේශපාලනය කරලා राज्यसभा मेरा सीम उठना आराधना कराना मैं उपको मुन्ना मिलने नहीं ला मटे वाली करने नहीं पा वही माँ विश्वास करने में देशपाल ने इतनी मौके लगी नहीं ला मेरी सुन दो आगे की नया आंतर नया निर्माण एक दिन संधा ये आवश्यक आ रहे थे क्या दिए चुके माँ विश्वास करने माँ मम्मी आओ तुम्हारे मेरी गुड़ने का करते हैं मम्मी तेरा तो पक्ष है तुम्हारे देशपाल ने आयु दिया कर गया नहीं ना तू गुड़ने का करते हैं ये नाती के සුකමක් විදියට සලකන්නේ නැතුව ගොඩන කගත්ත යාන්ත්‍රණයක් මට අවශ්‍යලා තියෙන මේ මාතෘ දිස්ත්‍රික්කේ ඔබ අප අවුරුදු ගානක් සිටිනක් විදියට සම්මාදෙන්න අලුත් මාතරක් නිර්මාණය කිරීම සඳහා අපි මේ ආරම්භක ප්‍රවේශ ස්ථාන අවුරුදු ගානක් චිත්‍රකරණ පවතින විදියට මේක මම මේ මහබුලේ රෝගණය කරා වැඩ කරන රටක ගොඩනැගෙන මාතර අනාගතය නිපුණ රණවක ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ මාතෘ දිස්ත්‍රික්කේ අංක 7